දෙන්න පැවිදි වෙන්න කියලා හිතාගෙන ඉන්නේ. මම අයියා දැන් විදේශයක පැවිදි වෙන්න මේ ඔබ වහන්සේ කියන අහගන්න තුව සාමයෙන් දැන් අපි පැවිදි වෙනකොට සංඥාක පිළිවෙලක් එහෙම දැන් පැවිදි වෙනකොට අම්මා තාත්තා කැමතිද? අම්මා තාත්තා එහෙම ප්‍රශ්නයක් නැහැ සරණා. ඈ ප්‍රශ්නයක් නැහැ. ආප කැමති දීලා තියෙන්නේ? ඔව් ඒ කට්ටිය කියන්නේ ඒ කට්ටියට තේරුම් කරලා දීලා තින්නේ ඔබ වහන්සේ කියන්නේ. ඔව් මෙහෙමයි දැන් පැවිද්දදී ප්‍රධානම දේ තමයි මහත්තු දෙමාපියන්ගේ බාරකරුවන්ගේ කැමැත්ත. තේරෙනවද? බාරකරුවන්ගේ දෙමාපියන්ගේ කැමැත්ත නැතුව කවදාකවත් කෙනෙක් පැවිදි කරන්නේ නැහැ. ඒක පළවෙනි කාරණේ. තේරෙනවද? දෙවෙනි කාරණේ තමයි අනිවාර්යයෙන්ම පැවිදි වෙනවා නම් මහත්තු තමන් ඊට සුදුසු ගුරුවරෙක් හොයාගන්න ඕනේ. තේරෙනවද? ගුරුවරයෙක් හොයාගද්දී බුදුරජාණන් වහන්සේ කියනවා කෙනෙක් පැවිදි කරන්නේ සුදුසු ගුරුවරයා කියන්නේ යාට වස් 10 පරිපූර්ණ වෙලා තියෙනවා. දැන් මට මේ වස් 8 මට කවදාකවත් කෙනෙක්ව පැවිදි කරන්න බෑ. මොකද විනයක්. වස් 10 පරිපූර්ණ කෙනෙකුට විතරයි කෙනෙක්ව පැවිදි කරන්න පුළුවන්. තේරෙනවද? ඒ නිසා මුලින්ම තමන් සුදුසු ගුරුවරයෙක් හොයාගන්න ඕනේ. තේරෙනවද? ඒ ගුරුවරයා හැම වෙලාවම තමන්ට වඩා සීලෙන්, සමාධියෙන්, මේ ප්‍රඥාවෙන් වැඩි කෙනෙක් වෙන්න ඕනේ. ඈ ඒක මට කියන්න බෑ දරුවෝ. ඒක ඔබට ලැබෙන්නේ ඔබේ හේතුඵල ධර්මයක් නිසා. ඒක හොඳට තේරුම් ගන්න. තේරෙනවද? එතකොට ඔබ තුල දක්ෂයා කියන්නේ ඔබ දක්ෂයි සුදුසා තෝරගන්න. මට කවුද කියලා කියන්න බෑ. තේරෙනවද? මම නම් කවුරුත් පැවිදි කරන්න යන්නේ නැහැ. තේරෙනයි? නමුත් මට කවුද කියලා කියන්න බෑ. ඔබ දක්ෂ වෙන්න ඕනේ ඔබට වඩා සීලයෙන්, සමාධියෙන්, මෛත්‍රියෙන්, ප්‍රඥාවෙන් වැඩි කෙනෙක් ගුරුවරයා බවට පත් කරගන්න. තේරෙනවද? එතකොට ගුරුවරයා ඔබට වඩා සීලයෙන්, ප්‍රඥාවෙන්, සමාධියෙන් අඩු කෙනෙක් වුණොත් ප්‍රශ්නයක් නේද? එනිසා දක්ෂ වෙන්න ඕනේ තන එවැනි ගුරුවරයෙක් තෝරගන්න. ඒක දෙවෙනි කාරණේ. එතකොට කවුරු ගුරුවරයා තෝරගත්තත් ගුරුවරයා කියන තැන නෙමෙයි ඔබ හිත පීටන්න ඕනේ සංඝයා කියන තැන. තේරෙනවද? කවුරු ගුරුවරයා වුණත් ඔබ දක්ෂ නම් මම මේ පැවිද්ද ගන්නේ සාරිපුත්ත මහ රහතන් වහන්සේගෙන් මම මේ පැවිද්ද ගන්නේ කාශ්‍යප මහ රහතන් වහන්සේගෙන් කියලා දකින්න ඔබට කොතනකවත් වරදින්නේ නැහැ. මොකද අපිට කෙනෙක්ගේ සුදුසුකම් වර්තමානයේ හොයන්නේ බැහැ. තව ස්වාමීන් වහන්සේගේ සීලය කොතනද තියෙන්නේ, සමාධිය කොතනද තියෙන්නේ අපිට හොයන්න බැහැ. තේරෙනවද? ඉතින් ඒ නිසා අපි දක්ෂ වෙන්න ඕනේ නිරතුරුවම අපි කවුරුන් පැවිද්ද ගත්තා එයා අපි මගින මින්මෙන් මට වඩා වැඩි මේ සුදුසුයි කියලා දැකලා සුදුසුකම් තියනවා කියලා දැකලා මම පැවිද්ද ගන්නේ සංඝයාගේ කියන තැන ගත්තාම ප්‍රශ්නයක් මතුවෙන්නේ නැහැ. තේරෙනවද? ඒ වගේම කොහේ හරි පැවිදි වෙන්න යනවා නම් අනිවාර්යයෙන් මේ පැවිදි වෙන තැන අඩුම වශයෙන් මාසයක්වත් දසින් වෙලා ඉන්න ඕනේ. තේරෙනවද? එහෙම නැත්නම් කොයිලාවකත් ක්ෂණයකින් ගිහිලා පැවිදි වෙන්න යන්න එපා. තේරෙනවද? ඒ කියන්නේ පැවිදි වෙන්න තීරණයක් ගත්තා තමන් පැවිදි වෙන්න ස්ථීර තීරණයකට එන්න නම් තැනකට ගිහිල්ලා අවම වශයෙන් මාසයක් දෙකක් අවම වශයෙන්වත් මාසයක් සුදුවත දරාගෙන තමන්ව පරීක්ෂා කරලා බලන්න. මොකද හිත නිරතුරුවම අපි රවට්ටනවා. මෙතන ඉදදී අපිට කියනවා පැවිදි වෙන්න කියලා. පැවිදි වුණාට පස්සේ කියනවා ගිහිගෙදෙට යන්න කියලා. ඒ දෙකම හිත පංච උපාදානස්කන්ධ මායයක්. තේරෙනවද? ඒ නිසා මුලින්ම පැවිදි වෙනවා නම් අනිවාර්යයෙන්ම අඩුම ගානේ තමන් ඒ තෝරාගත්ත තැන හෝ වෙන තැනක මාසයක්වත් අඩුම ගානේ ගිහිගෙයින් මික්මිලා තමන්ගේ හිත තමන් පරීක්ෂා කරන්න බලාගන්න. තේරෙනවද? එහෙම බලලා තමන් තීරණයක් ගන්න. මට කියන්න බෑ පැවිදි වෙන්න දෙපාද කියන කාරණේ. එතෙන්ට තමන් ආරෂ්ඨාංගික මාර්ගයේ සම්මාදිට්ඨිය පරිපූර්ණ නම් තමන්ට ආයිමත් කවුරුත් කියන්න මට කවුරුවත් පැවිදි වෙන්න කිව්වේ නැහැ. තේරෙනවද? මං ඇහුවා නම් කාගෙන් හරි මට කියන්න එපා, අවිපා පැවිදි වෙන්න එපා කියලා. නමුත් ඒ නිසා ආරෂ්ඨාංගික මාර්ගය තුළ සම්මාදිට්ඨිය තමන් ශක්තිමත් නම් තමන්ට කාගෙන්වත් මේකක් ගන්න බෑ. තේරෙනවද? ඉතින් ඒ නිසා හැම වෙලාවම පැවිදි වෙන්න යන කෙනා ගිහි ජීවිතයේ කලකිරුණා වගේම පැවිදි ජීවිතයත් කලකිරලා යනවා. තේරෙනවද? ගිහි ජීවිතේ මෙහෙමයි යන්නේ පැවිදි ජීවිතේ ආශ්‍රයයක් කියලා අපි යම් පැවිදි වුණොත් අපි පැවිදි ජීවිතේ අපි ආරණ්‍යයකට පන්සලකට ගිහිල්ලා අපි අකමැති දේවල් දැක්කොත් අන්න ගැටෙනවා. තේරෙනවද? අපි ගැටෙනවා. එතකොට ඔක්කොම ඉවරයි. ඒ නිසා ලෝකේ කොතනකවත් හොඳ තැන් හොයන්න එපා. හොඳ තැනක් හම්බු වෙන්නේ නැහැ. හොඳ තැනක් තියෙනවා නම් බුදුරජාණන් වහන්සේ අපිට නිවන් අවබෝධ කරගන්න කියන්නේ නැහැ. මොකද එතන හොඳයිනේ නේද? ඒ නිසා ලෝකේ කොච්චරේවත් හොඳ තැන් නැහැ. මට මගේ ජීවිතේ හොඳ තැනක් හම්බු වෙලා නැහැ. ඒ නිසා හොඳ තැන් හොයන්න එපා. ලැබෙන තැන අපේ ස්වභාවයෙන් ධර්මයේ ස්වභාවයෙන් ඉන්න දක්ෂ වෙන්න. ඒක. ඔබ ආදරේ දේශනේ ගහලා තියෙන දෙමාපිය අකහ ඇතින විකල්පයක් තියෙයි කියලා. මෙහෙමයි දෙමාපිය අකමැති නම් අපිට පැවිදි කරන්න බෑ. බැඳපු දොය දෙන්නෙක් නම් බිරිඳ අකමැති නම් අපිට පැවිදි කරන්න බෑ. නමුත් පැවිදි කරන්න එක තැනක් තියෙනවා. ඒ තැන තමයි එයා කියනවා නම් මම පැවිදි වෙන්න ඉඩ දෙන්නේ නැත්නම් මම ජීවිතේ නසා ගන්නවා කියලා. තේරෙනවද? අන්න එතනදී අපිට අවසරයකින් තොරව පැවිදි වෙන්න පුළුවන්. මොකද දැන් අපි පැවිදි කරන්නේ නැත්නම් එයා ජීවිතේ නැති කරගන්න. තේරෙනවද? නමුත් ඔබලා ඒ තුලින් අම්මා තාත්තලා පීඩාපත් කරන්න යන්න එපා. එතන ඒක සුසු නෑ. අම්මා තාත්තලා පීඩාපත් කරන මෙහෙම අවස්ථාවක් තියෙනවා කියලා එතන උපයෝග කරගෙන ඒගොල්ලන්ව දෙවියරා ගන්න එපා ඈ. ඒක ගැටලු සාගතයි ඈ. එතනදී සුසු නෑ. හොඳද?
මොකද අපි දන්න ෑන දැන් ඒක බුදුරයන් වහන්සේගේ කාලේ වෙච්ච දෙයක්. නමුත් ඒ බුදුරයන් වහන්සේගේ කාලේ දැන් ඔබ මෙතන අපිකම විවාහ වෙලා කියලා ඔබ නෝනයි දරුවත් එක මෙතෙන්ට එනවා. නමුත් බුදුරයන් වහන්සේට ඔබ කියන මට පැවිදිවෙන්න ඕනේ කියලා. ඒතර බුදුරයන් වහන්සේ ඉන්ද්‍රිය පරෝපරියත් ඥාණයෙන් බලන ඔබ ඔබේ කොයි ආකාරයෙන් ඉන්ද්‍රියන් වැඩලා තින්නේ කියලා. ඒතර බුදුරයන් වහන්සේ දකින්න ඔබට අනිවාර්යයෙන්ම රහත් වෙන්න පුළුවන් කියලා. බුදුරයන් වහන්සේ ඒ වෙලාවේ අර බිරිඳ දරුවා ගැන හිතන්නේ ඔබ පැවිදි කරනවා. තේන්නාද? ඔබ පැවිදි කරනවා. එතෙන්දී බිරිඳ දරුවා ගැන හිතන්නේ නැහැ. තේන්නාද? ඔබ පැවිදි කරනවා. තේන්නාද? නමුත් බිරිඳ අකමැති නම් පැවිදි කරන්නේ නැහැ. නමුත් බිරිඳගේ යම් හෝ කැමැත්තක් පින්නවනම් ඔබ පැවිදි කරනවා. තේන්නාද? ඒ ඔබ පැවිදි කරන්නේ නැහැ. බුදුරයන් වහන්සේ ඉන්ද්‍රිය පරෝපරියත් ඥාණයෙන් දැක්කා ඔබට මේ ජීවිතේ රහත් වෙන්න පුළුවන් කියලා. නමුත් උදේ අද අපිට ඔබ ගැන කියන්න මට නන්නේ. තේන්නාද? ඒ නිසා මට කියන්න බෑ අම්මා බල අම්මා අකමැත්තෙන් මං දිනසා ගන්නවා කියන තනිකම් පැවිදි වෙන්න කියලා. මොකද මන් දන්නේ නැහැ ඔබේ ස්වභාවය මොකද්ද කියලා. නමුත් බුදුරයන් වහන්සේගේ කාලේ එවැනි අවස්ථා තිබුණා. තේන්නාද? ඒක තමයි බුදුරයන් වහන්සේ හුඟක් වෙලාවට මේ තමන්ට මේ ජීවිතේ රහත් ඵලයට පත් වෙන්න පුළුවන් නම් උන්වහන්සේ පැවිදි කරනවා. තේන්නාද? උන්වහන්සේ පැවිදි කරනවා. නමුත් මේ පැවිදි කරන්නේ පුංචියෝ කැමැත්ත දෙමාපියන්ගේ බාරකරුවන්ගේ තියෙනවනම් උන්වහන්සේ පැවිදි කරනවා. නෑ දෙමාපියන්ට අපි දැන් කියලා තේරුම් කරලා සංසාරේ බය පෙන්නලා ඒකට කියලා තියෙනවා. ආ එහෙමනම් ප්‍රශ්නයක් නැහැ. එහෙමනම් ප්‍රශ්නයක් නැහැ. නමුත් පැවිද්දට කලබල වෙන්න එපා. කලබල කරන හිතත් පංච උපාදානස්කන්ධය. ඒත් මායය කියලා දකින්න ඕනේ. කලබල කරන හිතත් අනිත්‍යයි කියලා දැකලා තව තව කාමයන්ගේ නිසරුභාවය දකින්න. එහෙසයි. දැකලා හිත වැඩින වෙලාවට අවශ්‍ය තීන්දුව දෙවි. සමිනාංශ මේ වගේ මටත් දෙන්නත් කරනවා. ඒ අපේ සත් වැඩ කරන මල්ලිගෙන ඒ සමිනාංශේ ධර්ම දේශනාවට අහනහල ධර්මයේ පැත්තෙන් යන. ඔව්. එයත් මහාන වෙන විදිහට මේක කියන්නේ ධර්ම උත්සාහ කරා. ඊට පස්සේ අම්ම තාත්තට සලකන් ඉන්නේ එයා විතර කියන දුව හිටියට එයා තමයි කන්න බොන්න දෙන්න දෙන්නේ. මම යාට කිව්වා මම වැඩි දන්නේ නැහැ. මම කිව්වා මල්ලි වා හොඳට ධර්ම දහම් කරන ඉගෙන ගන්න. ඔව්. මේ ඉගෙනගෙන අමතාතර සැලකලා ඒ යම් කිසි කාලයක් ඒ වාට එතන අමතාතෙන් ඇත් වෙන. ඒ කියන්නේ සමහර හැමදාම ඉන්නේ නැහැ අපි ජීවිතේ. අන්න ඒ අවස්ථාවේදී ඔය සේරම අංග සම්පූර්ණ වෙලා ඇති. ඒක මහන වෙන්න කියලා. ඒක මම වැරදි දේ. මෙතන ඒක ධර්මානුකූලව ගැලපෙන්නේ නැහැ මාත්‍යෝ. සාමාන්‍ය ඉතින් තර්කයට එමු නැත්තම් මේ අපේ මනුස්සකම් වලට ගැලපෙනවා. නමුත් එතෙන්දී මාත්‍යෝ අම්මා කෙනෙක් අපිට ගොඩාක්ම සතුටු කරන්න පුළුවන් අර ගිහි ජීවිතේ ගිහි බැඳීම එක්ක දකින පුතාතුලින් නෙමෙයි. තේනද? පැවිදි ජීවිතේ තමන්ගේ පැවිද්ද ආරක්ෂා කරගෙන සීලය ආරක්ෂා කරගෙන ජීවත් වෙන දරුවෙක් දැකීම තරම් අම්මා කෙනෙකුට දෙන්න තියෙන වාසනාවක් නෙවෙයි. එතන ධර්මානුකූලව ප්‍රශ්නේ එකයි. තේරෙනවද? ඒකට මේ සංසාරේ අපි දන්නේ හෙටේ පුතා නැති වෙයිද කියන්නේ අපි දන්නේ නැහැ. අපි කොහොමද දන්නේ? හෙට අම්මා නැති වෙයිද කියන්නේ අපි දන්නේ නැහැ. තේරෙනවද? සංස්කාරයන්ගේ ස්වභාවය අනුව හෙට මොකක් වෙන්න තියෙනවද කියලා අපි දන්නේ නැහැ. ඒ සමත ධර්මානුකූලව අම්මාට සලකගෙන අම්මා මරණාට පස්සේ පැවිදි වෙනවයි කියන කාරණේ ගැලපෙන්නේ නැහැ. කොතනකවත් ගැලපෙන්නේ නැහැ. නමුත් අම්මා කෙනෙකුට දරුවෙක්ට දෙන්න පුළුවන් ශ්‍රේෂ්ඨම දර්ශනීය ශ්‍රේෂ්ඨම මේ ත්‍යාගය තමයි මහත්වෝ තමන්ගේ පුතා පැවිදි භාවයට පත් වෙලා ඉන්නවා කියන තුලින් ලබන දෙන්නා වූ සැපේ. තේනද? ඒකෙන් එයා ගොඩාක් මේ ධර්මයේ අම්මාත් ධර්මයේ තුල ශක්තිමත් වෙලා අම්මටත් තමන්ගේ පුතාට ඒක උපස්ථානයෙන් කරලා කරගන්න තියෙන ලොකු ශක්තියක් මට ලැබෙන. ඒක තමයි අම්මා කෙනෙකුට දෙන්න තියෙන ලොකු දෙයක් ඒක තමයි. නමුත් අරේම හිතනවායි කියන කාරණේ අසාධාරණයක් නැහැ. නමුත් ධර්මයට ඒක ගැලපෙන්නේ නැහැ. මොකද අපි දන්නේ නැහැ හෙට දවසේ අපිට මොකක් වෙන්න තියෙනවද කියන කාරණේ මාත්.